නාමං නමන ලක්ඛණං රූපං රුප්පන ලක්ඛණං කියලා කෙටියෙන් තෝරනවා. අරමුණට නැමෙන ලකුණ ඇත්තේ නාමයයි. සීතෝෂ්ණාදියෙන් වෙනස් වෙන්නේ රූපයයි. ඒ ගැන ඉතින් දිග විස්තරයක් කළ යුතු තියෙනවා. ඉස්සෙල්ලා රූප කොටස තෝරගනිමු. චත්තාරෝච මහා භූතා චතුන්නංච මහා භූතානං උපාදාය රූපං ඉදං උච්චති රූපං. මහා භූත රූප සතරක්, උපාදා රූප 24ක්, මේකයි රූපය කියන්නේ. ලෝකේ යම් තාක් රූප සංඛ්‍යාත දේවල් ඇතොත් මේ 28ට අයිති. මහා භූත හතර කියන්නේ පඨවි, ආපෝ, තේජෝ, වායෝ. එතකොට මහා භූත කියන්නේ මහන්ත පාතු භාවට්ඨේන මහා භූතා. මහත්සේ පහළ වෙනවා. දැන් පොළොව මහත්සේ පහළ වෙනවානේ. ජලය, සාගරය මහත්සේ පහළ වෙනවා. ගින්න, දැන් කල්පාන්ත ගින්නක බැලුවොත් විශාල ගින්නක් මහත්සේ පහළ වෙනවා. සුළඟ ඒත් එහෙමයි. කල්පාන්තයේ පහළ වෙන සුළඟ විශාල සුළං වේගයක්. ඒවා මහත්සේ පහළ වෙන බැවින්ද මහා භූත කියනවා. මේ පඨවි ආපෝ තේජෝ වායෝ සතර. ඒ වගේම මහා භූත සමාසිවා. මහා භූත කියන අමනුෂ්‍යයන්ද. අමනුෂ්‍යයන්ද. දැන් ඔය මිනිස්සුන්ට ආවිෂ්ඨ වෙන අමනුෂ්‍යයෝ. ඒ අමනුෂ්‍යයන් ආවිෂ්ඨ වුණාම මේ මනුෂ්‍යයාගේ ඇතුළතද පිටද කියලා දන්නේ නෑ. ඇතුළතද පිටද කියලා හොයන්න බෑ. ඒ වාගේ මේ සතර මහා භූත රූප සොයන්න ලේසි නෑ. එක එකටක් ගිලගෙන තියෙන්නේ. පඨවි ඇතුලේ ආපෝ තියෙනවා, ආපෝ ඇතුලේ තේජෝ තියෙනවා, තේජෝ ඇතුලේ වායෝ තියෙනවා, හතර දෙනා ඔනෝන් ගිලගෙන ඉන්නවා. ඇතුළත පිටත කියන්න බෑ, ලක්ෂණ අනුව තමයි තෝරාගන්නේ. ඒ වගේම තවත් මහා භූත සමාධි කියලා ඒ වචනේම තෝරනවා යක්ෂණියන්. යක්ෂණියන් ඔය කාන්තාර මාර්ගවල ඉස්තර දැනුත් ඇති. අපි දන්නේ නෑනේ, මුණ ගැහිලා නෑනේ අපට. කාන්තාර මාර්ගවල ඒගොල්ලෝ මවා ගන්නවා ගාන්ධර්ව නගර කියලා. ඒ කියන්නේ නැටුම්, ගැයුම්, කෙලි සෙල්ලම්, කෑම බීම තියෙන මහා සම්පත් ඇති නගරවල් මවා ගන්නවා. ඒ පාරවල් වල මිනිස්සු යනකොට ඔයාට ගොඩ වුණාන් පස්සේ අල්ල ගන්නවා. ඒ වාගේ මේ මහා භූත එකතු වෙලා රවට්ටනවා ලෝක ධාතු. රවට්ට උන්ගේ වසඟයට ගන්න. ලස්සන ලස්සන. ඉතින් රූප මවාපාන ස්ත්‍රී රූප, පුරුෂ රූප, කුමරු කුමරියන් මවාපාලා එහෙම පිටින්ම ගිල ගන්නවා. ඒ නිසා මහා භූත යක්ෂණීන්ට සමාන බැවින්ද මහා භූත කියනවා. වංචකත්තා අභූතේන මහා භූත. නැති දෙයකින් රවට්ටනවා. නැති දෙයකින් රවට්ටනවා කියන්නේ පඨවි කර්කශ ලක්ෂණයක්. ඔහුගේ කර්කශ ලක්ෂණය හංග ගන්නවා. ආපෝ වැగిරෙන ලක්ෂණය, තේජෝ සීතෝෂ්ණ ලක්ෂණය, වායෝ සැලෙන පිම්බෙන ලක්ෂණය. ඒව ස්වරූපය හංගගෙන බොහෝම ලස්සන රූප මවාපා. ඒ මවාපාන එක අභූතේන වංචේති. නැති දෙයක් වංචා කරනවා. මේක අභ්‍යන්තරේ බහැලා බැලුවම කෝ මොනවාක්වත් සුබ දෙයක් නෑ. ඔක්කොම රැවටිල්ලක්. ඒ රැවටිල්ල ඇති කරේ මේ මහා භූත හතර දෙනා. සා නැති දෙයකින් වංචා කරන බැවින්ද මහා භූත කියනවා. අනෙක තමයි මහා විකාරකෝ මහා භූතා. මහා විකාරකෝ කියන්නේ කියන්න බැරි තරම් පුදුම වෙනස් වීම් ඇති කරනවා. දැන් මේ මහා පෘථිවිය එහෙම පිටින්ම භූමි කම්පා වලින් වෙනස් වෙනවා. ඒ වගේම කල්ප විනාශෙදි ඔක්කොම විනාශ වෙනවා. ඒ වගේම ජලය විනාශ වෙනවා, සුළඟ විනාශ වෙනවා, ගින්න විනාශ වෙනවා. ඔක්කොම මහා විකාරයට පත් වෙනවා. දැන් ඔය ගින්නෙන් කල්ප විනාශ වෙනකොට කියලා තියෙනවා මේ මුළු දස කෝටි ලක්ෂයක් සකල එහෙම පිටින්ම ගිනි අරගෙන දැවෙන්න පටන් ගන්නවා. ඒ වාගේ ඒ මහා විකාරයට පත් වෙන බැවින්ද මහා භූත. දැන් ඒ බාහිර වස්තු ගැන කෙසේ වෙතත් අපේ ශරීර අභ්‍යන්තරය ගැන බැලුවාම පඨවි ධාතුව උස්සන්න වුණොත් එහෙම මුළු ශරීරය දරදඬු වෙලා ගල් ගැහිලා මැරෙනවා. අර තියෙන්නේ. ලස්සන පණිවිඩයක් තියෙන විසුද්ධි මාර්ගයේ. ඒ කියන්නේ දැන් කාෂ්ඨමුඛ කියලා සර්ප වර්ගයක් කියනවා. කාෂ්ඨමුඛ. ඒ සර්පෝ මිනිසෙකුට දෂ්ට කළොත් එහෙම ඒ පුද්ගලයා හැම පිටින් දරදඬු වෙලා මැරෙනවා. ඒ වගේ තමයි පඨවි ධාතුව කුප්ත වුණාම කොම ශරීරයේ දරදඬු වෙලා විනාශ වෙනවා. ඒ වගේම පූතිමුඛ කියලා සර්ප විශේෂයක් ඉන්නවා. පූතිමුඛ කියන සර්පයේ දෂ්ට කරන අංග ඔක්කොම කුණු වෙලා දී වෙනවා. ඒ ආපෝ ධාතු ප්‍රකෝපයෙන් සිදු වෙන්නේ එහෙමයි. ආපෝ ධාතුව කුපිත වුණාම ඉතින් ශරීරයෙන් පිටින්ම ගෙඩි වන හැදිලා ඉතින් ඕජා ගලලා මැරලා යනවා. අනෙක අග්නිමුඛ කියලා සර්ප කොට්ඨාසයක් ඉන්නවා. එතකොට ඒ සර්පයන් දැස මුළු ශරීරෙම දන්න පටන් ගන්නවා. දැවිලා විනාශ වෙනවා. ඒ වගේ තේජෝ ධාතු උත්සන්න වුණාම ඇස් දනවා, පපුව දනවා, ඇඟ දනවා, මුළු සර්වාංගෙම දැවිලා දැවිලා විනාශ වෙනවා. ඊළඟට වාතමුඛ කියලා තව සර්ප කොටසක් ඉන්නවා. ඒගොල්ලෝ දෂ්ට කළොත් එහෙම මුළු සර්වාංගෙම කෑලි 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 කැඩෙනවා. ඒ වගේ වායෝ ධාතුව කුපිත වුණාම ශරීරයේ අවයව ඔක්කොම කැඩෙනවා. දැන් අංශ භාගය හැදෙනවා. තව තව දේවල් හැදිලා කැඩලා බිඳලා යනවා. ඔය වගේ මහා විකාර වෙන බැවිනොත් මේ සතරට කියනවා මහා භූත කියලා. එතකොට පඨවි ධාතුව කර්කශ ලක්ෂණය, ආපෝ ධාතුව පග්ඝරණ ලක්ෂණය, තේජෝ ධාතුව උණ්හත්ත ලක්ෂණය, වායෝ ධාතුව විත්තම්භන ලක්ෂණයයි. උපාදා රූප කිව්වේ? උපාදා රූප 20යි. උපාදා කියන්නේ මේ හතර දෙනා නැත්තම් ඒවා පවතින්නේ නෑ. මේ හතර දෙනා මේ ස්ත සම්බන්ධව හේතු වෙලා තමයි අනිත් රූප පහළ වෙන්නේ. මොනවාද? චක්ඛු, සෝත, ඝාන, ජිව්හා, කාය කියන ප්‍රසාද රූප පහයි. වර්ණ, ශබ්ද, ගන්ධ, රස කියලා විෂය රූප හතරයි. ඊළඟට හදේ රූපයයි, භව රූප දෙකයි, ජීවිතේන්ද්‍රිය රූපයයි, ආහාර රූපයයි කියන 18යි. ඊළඟට පරිච්ඡේද රූපය කියන්නේ ආකාශ රූපය. කාය විඤ්ඤාත්තියයි වචී විඤ්ඤාත්තියයි. ලහුතා මුදුතා කම්මඤ්ඤතා තුනයි, උපචය සන්තති ජඩතා අනිච්චතා හතරයි, සියල්ල 28. එතන 24ක් වෙන උපාදාන රූප. චක්ෂු ප්‍රසාදය කියන්නේ අපි පසුගිය දවසෙත් ඒක තේරුවා. රූප දැකීමේ ආශාව නිදහම් කොට ඇති කර්මයෙන් හටගත් මහා භූතයන්ගේ ප්‍රසාදයයි චක්ෂු ප්‍රසාදය. ශබ්ද ඇසීමේ ආශාව නිදහම් කොට ඇති කර්මයෙන් හටගත් මහා භූතයන්ගේ ප්‍රසාදයයි සෝත ප්‍රසාදය සෝත රූපය. ආග්‍රහණ කිරීමේ ආශාව නිදහන කොට ඇති කර්මයෙන් හටගත් මහා භූතයන්ගේ ලක්ෂණයයි ප්‍රසාද ලක්ෂණයයි ඝාන ප්‍රසාදය. රස විඳීමේ ආශාව නිදහන් කොට ඇති කර්මයෙන් හටගත් මහා භූතයන්ගේ ප්‍රසාදයයි ජිව්හා ප්‍රසාදය. ස්පර්ශ විඳ ගැනීමේ ආශාව නිදහන් කොට ඇති කර්මයෙන් හටගත් මහා භූතයන්ගේ ප්‍රසාද රූපයක් කාය ප්‍රසාද. වර්ණ රූපය නම් ඒ සතර මහා භූත රූපයන්ගේම ආකාරයක් තමයි වර්ණ රූපය. නම් පාට. ඒක ඉතින් නිල් පාට, කහ පාට, සුදු පාට, මඳ පාට, ඒ වගේම අහස් එළිය, හඳ එළිය, තරු එළිය, පහන් එළිය, ඔය ඔක්කොම එතකොට උස්මිතිකන් ඔක්කොම වර්ණ රූපේ. ගන්ධ රූපේ, ශබ්ද රූපේ නම් මේ ශබ්දය. ඒ වගේම කනට හමු වෙන ශබ්දය. ගන්ධ රූපේ නම් ඉෂ්ඨානිෂ්ඨ නැත්තම් සුගඳ දුගඳ. රස රූපේ නම් ඒ වගේම තිත්ත රස, කටුක රස, අඹුල් රස, පැන් රස, මිහිරි රස ඔය නොයෙක් රස වර්ග. ඊළඟට පොට්ටබ්බ රූපේ නම් පඨවි, තේජෝ, වායෝ තුන. ඒවා පොට්ටබ්බ රූප වෙනම අපි කියලා තියෙන නිසා රස දක්වා හතරයි වෙන් කරලා ගත්තේ. ඊළඟට භව රූප, ස්ත්‍රී ඉන්ද්‍රිය, පුරුෂ ඉන්ද්‍රිය. ඊළඟට හදේ රූප, මනෝ ධාතු, මනෝ විඥාන ධාතු වන්ට නිස්සරේ වෙන හෘද වස්තු රූපය. ජීවිතේන්ද්‍රිය රූපය, කර්මජ රූප කලාපයක් ගානේ රූප පාලනය කරන රූපය ජීවිතේන්ද්‍රිය රූපය. ඊළඟට ආහාර රූපය, සෑම රූප කලාපයකම තියෙන ඕජාෂ්ටමක මේ ඕජා කියලා රූපයක්. සුද්ධාෂ්ටක රූපේ අටවෙනි එක ඕජා. ඒක රූප උපදවන ශක්තිය තියෙන. ඒ නිසා ආහාර රූප කියනවා. ආකාශ රූප කියන්නේ රූප පරිච්ඡේද කරන, කියන්නේ රූප කලාප වෙන් කරන්නේ අහසින්. ඒක අමුතුවෙන් උපදින බිඳින රූපයක් එහෙම නෙමෙයි. රූප කලාප වෙන් කරවීමයි. ඒකට ඉතින් කියන්නේ. මේ දොරටු තියෙන අපේ ශරීරයේ දැන් නාසිකා දොරටු, කන්නච්ඡිද්ද, නාසිකාච්ඡිද්ද, මුඛච්ඡිද්ද ආදි වශයෙන් ශරීරය යන්තා විවෘත තැන් තියෙන ඔක්කොම ආකාශ ධාතු. ඒ හැර සෑම රූප කලාපයක් ගානේ කලාපෙන් කලාපයට වෙන් කරන සියුම් ආකාශ තියෙනවා. ඒවා පරිච්ඡේද රූප. ඊළඟට කාය විඤ්ඤත්ති, කය සෙලවීම, කාය විඤ්ඤත්තිය. යම්කිසි කරුණක් වටහා ගැනීමටයි කාය විඤ්ඤත්තිය ඇති කරන්නේ. කාය විඤ්ඤත්තිය. වචී විඤ්ඤත්ති, වචනෙන් පිටවෙන ශබ්ද රූපයේ අනුව කරුණක් වටහා ගැනීමේ හැඟවීමේ රූපේ වචී විඤ්ඤත්ති. බොහොම සියුම් දෙයක් මේ දෙක. ලහුතා කියන්නේ අර රූප කලාපයන්ගේ සැහැල්ලු බව. මුදුතා කියන්නේ රූප කලාපයන්ගේ මොළොක් බව. කම්මඤ්ඤතා කියන රූප කලාපයන්ගේ නැමෙන සුළු බව. උපචය කියන්නේ රූප කලාපයක් පළමුවෙන් හට ගන්න බව. සන්තති කියන්නේ එක රූප කලාපයක් හටගෙන ඒ රූප පරම්පරාවේ නැවත නැවත හට ගැනීම. ඊළඟට ජරතා කියන්නේ හටගත්ත රූප කලාපයෙහි ඨිති අවස්ථාව. මේ අනිච්චතා කියන රූප කලාපයන්ගේ බිඳෙන අවස්ථාව. ඔය කියන රූප ඔක්කොම උපාදාන රූප 24යි, මේ 4යි 28යි. තව කලාප වශයෙන් බෙදෙනවා. කලාප කියන්නේ මිටි මිටි මේවා තියෙන්නේ. තනි තනියෙන් පහළ වෙන්න බෑ. ඔය 24ේම 28ේම තියෙනවා සුද්ධාෂ්ටක කියලා කොටසක්. ඒවා අවිනිර්භෝගයි, වෙන් කරන්න බෑ. ඒ අට හැමදාම එකට සම්බන්ධයි. එකක් එකට වෙන් කරන්න බෑ. එතකොට ඒ අවිනිර්භෝග රූප අට එක තමයි අනිත් ඒවා සමයේ යෙදෙන්නේ. දැන් චක්ඛු දසක කිව්වහම අවිනිර්භෝග රූප 8යි, චක්ඛු ප්‍රසාදයයි ජීවිතේන්ද්‍රියයි. ඒ 10 තමයි චක්ඛු දසක එක මිටිය. සෝත දසකේත් එහෙමයි. සුද්ධාෂ්ටක 8යි, ජීවිතේන්ද්‍රියයි සෝත ප්‍රසාදයයි. ගාහන දසක සුද්ධාෂ්ටක 8යි, ජීවිතේන්ද්‍රියයි ගාහන ප්‍රසාදයයි. ජිව්හා දසකේ සුද්ධාෂ්ටක 8යි, ජීවිතේන්ද්‍රියයි ජිව්හා ප්‍රසාදයයි. කාය දසක සුද්ධාෂ්ටක 8යි, ජීවිතේන්ද්‍රියයි කාය දසකයයි. කාය ප්‍රසාදයයි. ඊළඟට ඉත්ථින්ද්‍රිය සුද්ධාෂ්ටක 8යි, ජීවිතේන්ද්‍රියයි ස්ත්‍රී භාව රූපයයි. පුරිසේන්ද්‍රිය සුද්ධාෂ්ටක 8යි, ජීවිතේන්ද්‍රියයි පුරුෂ භාව රූපයයි. හදය වස්තු රූප දසකේ, හදය දසකේ නැත්තම් වස්තු දසකේ සුද්ධාෂ්ටක 8යි, ජීවිතේන්ද්‍රියයි හදය වස්තු රූපයයි. ඔච්චරයි දසක කලාප තියෙන්නේ. එතකොට දසක කලාප හැර තව තියෙනවා නවක කලාපයක්. ඒ කියන්නේ ජඨරාග්නිය තියෙනවනේ අපේ ශරීරයේ ආහාර දිරවන ජඨරාග්නිය තියෙනවා සුද්ධාෂ්ටක 8යි ජීවිතේන්ද්‍රියයි. ඒක මේ ප්‍රසාද රූප නෑ. තවක් තියෙනවා දැන් සන්තාප තේජෝ. සන්තාප තේජෝ කියන්නේ අපේ ශරීරයේ උණ රෝග. උණ රෝග හට ගන්නවා, මේකට කියනවා සන්තාප තේජෝ. ඒකටත් තියෙන ජීවිතේන්ද්‍රිය නවක. ඒ කියන්නේ සුද්ධාෂ්ටක 8යි ජීවිතේන්ද්‍රියයි කියලා කර්මජ රූපයක් තියෙනවා. ඊළඟට පරිදහන තේජෝ. ඒ කියන්නේ ඇඟේ දාහය ඇති කරනවානේ ශරීරයේ දැවිලි. ඒක පරිදහන තේජෝ. ඒකේ ජීවිතේන්ද්‍රිය රූපේ තියෙනවා. ජීවිත නවක රූපේ. සුද්ධාෂ්ටක 8යි ජීවිතේන්ද්‍රියයි. ඊළඟට ජීර්ණ තේජෝ. අපේ ශරීරයේ වයස්ගත කරවනවානේ. ඉසකෙස් සිදින් දත් හැලින් ආදී වයස්ගත කරවන තේජෝ ධාතුව. ඒකේ තියෙන ජීවිත නවක රූප කලාපේ කර්මජ. ඊළඟට උද්ධංගමා වාතා. ඒකෙත් තියෙනවා අර වගේම ජීවිතේන්ද්‍රිය නවක. අධෝගමා වාතා, කුච්චිසයා වාතා, කොට්ඨසයා වාතා, අංගමංගානුසාරී වාතා, වාත කොටාස පහකම තියෙනවා කර්මජ ජීවිත නවක රූප කලාපයක්. එතකොට ඔහොම සියල්ල එක්කාසු කරගත්තොත් මේ කර්මජ කලාප ඔක්කොම 19ක් මේ 9ක් තියෙනවා. චක්ඛු දසක, සෝත දසක, ගාහන දසක, ජිව්හා දසක, කාය දසක, ඉත්ථි භාව දසක, පුරුෂ භාව දසක, වස්තු දසක. එතන 8යි ජීවිත ඉදිරි 9. එතකොට මේ කොහොම කර්මජ රූප කලාප. ඊළාට මේ ශරීරයේ තියෙන චිත්තජ රූප කලාප 8ක්. ඒ මොනවාද? සුද්ධාෂ්ටකය. තනිකර සුද්ධාෂ්ටකයක් චිත්තජ රූප හට ගන්නවා. දැන් අපි කිසි ව්‍යායාමයක් නැතුව ශරීර රූප කලාප ඇතුළු සුද්ධාෂ්ටක හට ගන්නවා චිත්තජ සිත නිසා. ඊළඟට සද්ද නවක සිත නිසා ශබ්දයකුත් ඇති වෙනවා. එතකොට මේ සුද්ධාෂ්ටකයයි සද්දයත් එක්ක සද්ද නවක රූපය ඇති වෙනවා. කාය විඤ්ඤාති දසක. එතකොට සමහර විට මේ. ඔව් වචී විඤ්ඤත්ති දසක. වචී විඤ්ඤත්ති දසක. සුද්ධාෂ්ටකයයි සද්ද රූපයයි වචී විඤ්ඤත්තියයි දසකයක් ඇති වෙනවා. ඊළඟ ලහුතා දේකා දසක. සිත නිසා උපදින රූප කලාපයන්හි සුද්ධාෂ්ටකයයි ලහුතා මුදුතා කම්මඤ්ඤතා තුනයි 11කුත් පහළ වෙනවා. ඒ වගේම ලහුතා මුදුතා කම්මඤ්ඤතා. ඊළඟට කාය විඤ්ඤත්ති ලහුතාදි ද්වාදසක. කාය විඤ්ඤත්තියයි ලහුතා මුදුතා කම්මඤ්ඤතා හතරයි සුද්ධාෂ්ටකයයි 12කුත් කලාපයක් තියෙනවා. වචී විඤ්ඤත්ති සද්ද ලහුතාදි තේරසක. ඒ කියන්නේ සුද්ධාෂ්ටකයයි වචී විඤ්ඤත්තියයි සද්දයයි ලහුතා මුදුතා කම්මඤ්ඤතා ඔය 13ක් තියෙන ඒ කලාපය. කොහොම චිත්තජ කලාප එතන හයක් කියවුණානේ. හයයි නේද කියවුනේ. ඊළඟට උතුජ කලාප හතරක් තියෙනවා. උතු කියන්නේ තේජෝ ධාතුවෙන්. තේජෝ ධාතුවෙන් හටගන්න සුද්ධාෂ්ටකයක් තියෙනවා. තනිකර රූප අට පමණක් සුද්ධාෂ්ටකයේ. ඊළඟට සුද්ධාෂ්ටකයයි ශබ්ද නවකයයි. ශබ්ද නවකයත් ඇති වෙනවා තේජෝ ධාතුවෙන්. ඊළඟට සුද්ධාෂ්ටකයයි ලහුතාදී තුනත් එක්ක සද්ද ලහුතා මේ තේර මේ ඒකාදශකයක් තියෙනවා. උතු සමුට්ඨාන 11 රූප කලාපයක් තියෙනවා. 11 මිතියක්. සුද්ධාෂ්ටකයයි ලහුතා මුදුතා කම්මඤ්ඤතා තුන 11යි. සුද්ධාෂ්ටකය සහ සද්ද ලහුතාදී ද්වාදශකය කියලා තියෙනවා. තව මිතියක්. සුද්ධාෂ්ටකයයි සද්ද රූපයයි ලහුතා මුදුතා කම්මඤ්ඤතා තුනයි 12යි. ඔය විදිහට උතුජ කලාප හතරක් තියෙනවා. ඊළඟට ආහාර්‍ය රූප කලාප දෙකක් තියෙනවා. සුද්ධාෂ්ටකයේ තියෙනවා, ලහුතාදී ඒකාදශකයේ තියෙනවා. ඔය ආහාර්‍ය කලාප. මේ සීලුම මිති කර්මජ, චිත්තජ, උතුජ, ආහාරජ වශයෙන් මේ ශරීරේ කොටස් බෙදලා තියෙනවා. දැන් විපස්සනා භාවනා වඩන කෙනෙකු කලාප වශයෙන් ඉස්සෙල්ලා ධාතු හතර දැකලා ඊට පස්සේ කලාප වශයෙන් තමයි දකින්නේ. කලාප වශයෙන් දැකලා එක එක කලාපයක රූප වෙන වෙනම බලනවා. දැන් අපි යම් කිසි කෙනෙක් පළමුවෙන් අර කෂණාලෝකයේ හෘද වස්තුවට විහිදුවලා හෘද වස්තුවේ රූප තියෙන මිති හයක්. ඔව් මිති හය තෝරගන්න ඉස්සෙල්ලා. ඉස්සෙල්ලා ධාතු හතර තෝරගෙන ඒකේ රූප මිති හය තෝරගන්න. රූප කලාප හය. හෘද වස්තුවේ කලාප හය කාය දසක, භව දසක, වස්තු දසක කියලා 10 මිති තුනයි. චිත්තජ සුද්ධාෂ්ටක, උතුජ සුද්ධාෂ්ටක, ආහාරජ සුද්ධාෂ්ටක කියලා එතන සුද්ධාෂ්ටක කලාප තුනයි. එතන 24යි 30යි 54යි. ඔය කලාප හය තෝරගෙන එක එක කලාපයක් ගානේ අර රූප වෙන්කොට බලනවා. රූප 54ක් වෙන් කරලා බලනවා. එතකොට චක්සු ප්‍රසාදයේ චක්සු ගෝලය තුලත් ඔය 54 ඔය වගේම තියෙන වෙනස වෙන්නේ එතන අර වත්තු දශක වෙනකොට චක්ඛු දශක එනවා. සෝත ප්‍රසාදය අසුරු කොටත් ඔය රූප 54 තියෙනවා. එතනක් තියෙන සෝත දශකේ වෙනවා අර වත්තු දශකේ වෙනවා. ජිව්හා ප්‍රසාදෙත් එහෙමයි. කාය ප්‍රසාදයේ ඇසුරු කරගෙන රූප තියෙන 44යි. එතන මේ කාය දශකයි භව දශකයි දෙක තියෙනවා. වෙන කාය දශකයි භව දශකයි මිති දෙකයි 10 ඒවා අටේ මිති තුනයි. සියල්ල 44යි. එතකොට ඔය විදිහට මේ වස්තු කොට්ඨාස වල ශරීරයේ චක්ඛු සෝත ගාහන ජිව්හා කාය හදේ කියන වස්තු රූප හයේ රූප ටික වෙන් කරගන්න. ඊළඟට ජඨරාග්නියට යොමු කරලා ආලෝකය ඒ ජඨරාග්නියේ තියෙන ජීවිත නාමක කර්මජ රූපය අහුලා ගන්නවා. දැන් එතකොට එක ශරීරයක තියෙන කර්මජ රූප ඔක්කොම දැක්කා වෙනවා. ඊට පස්සේ තමයි උපජ රූප බලන්නේ. චිත්තජ රූප බලන්නේ. චිත්තජ රූප බලනකොට අර වගේම දැන් ශරීරයේ තියෙනවා චිත්ත සමුට්ඨාන සුද්ධාෂ්ටක රූප. ඒ වගේම චිත්ත සමුට්ඨාන සද්ද නවක රූප. චිත්ත සමුට්ඨාන වචී විඤ්ඤාති දසක රූප. චිත්ත සමුට්ඨාන කාය විඤ්ඤාති රූප. ඔය ඔක්කොම එකක් එකක් ගානේ වෙනම බලන්න තියෙනවා. ඊළඟට උතු සමුට්ඨාන රූප කලාප හතර බලනවා. ආහාර සමුට්ඨාන රූප කලාප හතර බලනවා. ඒ වාගේ අර බෙදි බෙදි යන හැටිත් බලනවා. දැන් උතු සමුට්ඨාන රූප කලාපයක් ගත්තාම ඒකේ තියෙන තේජෝ ධාතුවෙන් තව රූප පරම්පරාවක් උපදිනවා හතරක් පහක්. ආහාරජ රූප ඊටත් වඩා උපදවනවා. ආහාරජ රූප කලාපයෙන් රූප කලාපයක් ඉපදෙව්වම ඒකේ තියෙන ඕජාවෙන් තව ආහාර රූප උපදිනවා. ඒකේ තියෙන ඕජාවෙන් තව ආහාර රූප උපදිනවා. පේළි පේළි අතුපතර යනවා. එහෙම තමයි ශරීර වර්ධනය වෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට රූප කලාප ශරීරයේ සියල්ල දැක ගැනීම රූප පරිග්‍රහණයයි. ඊළඟට ශරීර අභ්‍යන්තරේ නාම ධර්ම ටික බලනවා. නාම ධර්ම තියෙන ඔක්කොම චිත්තචෛතසික ධර්ම ලෞකික වශයෙන් එනකොට 81ක්. ඒ 81න් යෝගාවචරයෙකුට බලන්න නොලැබෙන සිත් කීපයක් තියෙනවා. ඒ මොනවද? රහතන් වහන්සේලාට ලැබෙන මේ මහා ක්‍රියා සිත් 4. 8. මහා ක්‍රියා සිත් 4යි, හසිතෝත්පාදයයි 9යි, මහග්ගත ක්‍රියාසිත 9යි 18. ඔය ක්‍රියාසිත පුථුජ්ජනෙකුට ලැබෙන්නේ නෑ. ඒක නික්ලේශී රහතන් වහන්සේලා ලැබෙන්නේ ඒක අහුලන්න අවශ්‍ය වෙන්නේ නෑ. ඒක අනුමාන වශයෙන් ඉතින් විදර්ශනා කරන්න පුළුවන් අනිත්‍ය ලක්ෂණය. ඊළඟට අරූප දැන් මනුෂ්‍ය ලෝක උපන් කෙනෙකුට මහග්ගත විපාක සිත් 9 අල්ලගන්න වෙන්නේ නෑ. ඒකත් අනුමාන වශයෙන් විපස්සනා කරනවා මිසක් තමන්ගේ సంతානෙ පහළ වූවා කියලා විදර්ශනා කරන්න ලැබෙන්නේ නෑ. මහග්ගත විපාක කියන්නේ රූපාවචර විපාක සිත් 5යි අරූපාවචර විපාක සිත් 4යි. ඒතර ලෝකෝත්තර සිත් කොහොමත් විපස්සනාට ගන්නෙ නෑ. දැන් එතකොට අර 81ක් වූ ලෞකික සිත් අතුරින් මේ 18යි අර 9යි 27ක් අඩු කරලා ගන්න ඕනේ. 18යි 9යි 27ක් අඩු වුණාම කීයද? 81න් 61යි තව 7ක් අඩු වුණාම 54යි නේ. 54යි නේ. 54යි නේ. ඒ 54 තමයි දැන් පෘථුජ්ජන කෙනෙකුට සිත් වශයෙන් අහුලන්න වෙන්නේ විපස්සනා කිරීමේදී. හැබැයි ඒ චෛතසික 52 තියෙනවා. දැන් සිත එකක් වශයෙන් ගත්තට සිතේ ක්‍රියාකාරීත්වය අනුව නම් ගොඩක් භාවිතා කරන්න වෙනවා. පටිසන්ධි සිත, භවංග සිත, චුති සිත කියලා තුනක් තියෙනවා. එතකොට පංචාද්වාරික සිත් අතරෙහි පංචද්වාර වර්ජන සිත, චක්ඛු විඥාන සිත, සම්පටිච්ඡන සිත, සන්තීන සිත, වොත්තපන සිත, කාමාවචර ජවන් සිත. කාමාවචර ජවන් තියෙන ඔක්කොම මේ කුසල ජවන් ඒවා. ඊළඟට සෝතද්වාරික වශයෙන් නම් සෝත විඥාන, ගාහන විඥාන, ජීවහා විඥාන, කාය විඥාන ඕවා ඒ සිතේ අවස්ථා භේද. එතකොට මනෝද්වාරික ජවන් සිත් වලදී මනෝද්වාරා වර්ජන හා ජවන් සිත්. ඊළඟට තදාරම්මන සිත්. මෙන්න මේ සිතේ අවස්ථානුකූලව ඒ ඒ සිත් කොටස් වෙන් කරගන්න තියෙනවා. ඒවා වෙන් කරගන්න ලේසි ක්‍රමය තමයි අර සිත ආවර්ජනා කිරීමේදී වීථි සිත් අනුව බැලීම. නැත්තම් වෙන වෙනම බැලුවාට අහු වෙන්නේ නෑ. දැන් ඒතර සිත කියන එක අරමුණු දැන ගැනීම. ඊළඟට චෛතසික ධර්ම 52 කියන්නේ දැන් සිතේ අවස්ථා භේද කියනනම් පටිසන්ධි කියන්නේ එහා භවයෙන් චුත වී මෙහා භවයේ මුලින්ම හට ගන්න විපාක සිත. ඒක පටිසන්ධි විපාක සිත. භවංග කියන්නේ පටිසන්ධි විපාක සිත හා සමාන භව විපාක සිත. චුති කියන්නේ ඒකමයි. පංචද්වාර වර්ජන සිත කියන්නේ යම්කිසි රූපයක්, සද්දයක්, ගන්ධයක්, රසයක්, ස්පර්ශයක් දොරටුවකට හමු වුණා නම් භවංගයෙන් සැලී භවංගයෙන් සිඳී කොයි දොරටුවටද මේක ලැබුණේ කියලා සොයා විමසා බලන සිත තමයි පංචද්වාර වර්ජන සිත. ඒක ක්‍රියාසිත. රූපයක් නම් රූප අරමුණ මේ දකින්න චක්ඛු විඥාන සිත එතෙන්දී. සද්දයක් නම් සද්ද විඥාන සිත. ගන්ධයක් නම් ගන්ධ ගහන විඥාන සිත. රසයක් නම් ජිව්හා විඥාන සිත. ශරීරයට දැනෙන ස්පර්ශයක් නම් කාය විඥාන සිත. ඔය විදිහට අර පංචද්වාර වර්ජන සිතෙන් තීරණය මේ විමසන රූප මේ වර්ණය වැනි දෙයක් ඒ දොරටුවට සම්මුඛ වෙනවා. ඊළඟ සම්පටිච්ඡන කියන්නේ දොරටුවෙන් ගත්ත අරමුණ පිළිගන්න ආකාරයෙන් තියෙන විපාක සිතක්. සම්තීරණ කියන්නේ ඒ පිළිගන්න ආකාරයෙන් ගත්ත අරමුණ නැවත තීරණ කරන්න වගේ හිතක්. ඒකත් විපාක සිතක්. වොත්තපන කියන්නේ මේ විවස්ථාපනය කියන්නේ බෙදෙන තැන. බෙදෙන තැන කුසල පැත්තටද අකුසල පැත්තටද බෙදෙන තැන. වොත්තපනේ ක්‍රියාසිතක්. ජවන් සිත් කියලා කියන්නේ තමන් ගන්න අරමුණ කෙරෙහි විශේෂයෙන්ම. විශේෂයෙන්ම දැඩි ලෙස අරමුණු ගන්නා සිත් හතක් තමයි ජවන් සිත් කියලා කියන්නේ. ඒ වේගවත්කම නිසා තමයි ජවන කියලා කියන්නේ ඒකට. තදාරම්මන කියන්නේ ජවන් සිතින් ගත් අරමුණ නැවත භවංගයට වැටෙන්න ඉස්සර ගන්නා වූ විපාක සිත් දෙකක් තදාරම්මන කියන්නේ. ඒතර මනෝද්වාර වර්ජනය කියන්නේ මනසටම මනෝද්වාරයටම අරමුණු වූ අරමුණක් ජවන් සිත් බවට හසුරු පමුණුවන්ඩ භවංගයටයි ජවනට අතරේ පහළ වෙන ආවර්ජන සිත තමයි මනෝද්වාර වර්ජන සිතේ ක්‍රියාසිත. කොහොම සිතේ අවස්ථා ටික ඔක්කොම වෙන් කර ගන්නවා. ඊළඟට රූපාරූප ධ්‍යාන සිත් එක වෙන් කර ගන්නවා. රූපාවචර ධ්‍යාන පළවෙනි ධ්‍යාන, දෙවෙනි, තුන්වෙනි, හතරවෙනි, ඇතැම් කෙනෙකුට පස්වෙනි ධ්‍යාන. ඊළඟට අරූප සමාපatti හතර. ඒවා ඔක්කොම එකින් එකට වෙන් කරගෙන දැනගෙන තියා ගන්නවා. ඊළඟට චෛතසික වශයෙන් පස්ස කියන්නේ අරමුණ ස්පර්ශ කරන චෛතසිකයක්. වේදනා කියන්නේ අරමුණු රස විඳ ගන්නා චෛතසිකයක්. සංඥා කියන්නේ අරමුණ හැඳින ගන්නා චෛතසිකයක්. චේතනා කියන්නේ අරමුණේ චිත්ත චෛතසිකයන් හසුරුවන චෛතසිකයක්. එතකොට ඒකාග්‍රතාව කියන්නේ ඒ අරමුණේ සිත යොමු කරවන සිතක්. ජීවිතේන්ද්‍රිය කියන්නේ ඒ අරමුණේ හැසිරෙන සිත් පවත්වාගෙන පාලනය කරන චෛතසිකයක්. මනසිකාර කියන්නේ අරමුණට සිත යොමු කරන චෛතසිකයක්. විතර්කය කියන අරමුණට නංවන චෛතසිකය. විචාර කියන අරමුණේ හසුරුවන චෛතසිකය. අධිමුඛ්‍ය කියන්නේ අරමුණ ස්ථිරව පිහිටන චෛතසිකයක්. වීර්ය කියන්නේ උත්සාහවත් කරන ස්වභාවය ඇති චෛතසිකය. ප්‍රීතිය කියන්නේ අරමුණේ පිනවන චෛතසිකය. ඡන්දය කියන්නේ ඒ අරමුණ අරමුණු කිරීමේ ඕනෑකම දක්වන චෛතසිකයක්. ඔය 13යි. අකුසල පැත්තේ මෝහය කියන්නේ ඇත්ත ඇති සැටියෙන් නොදැක වහන චෛතසිකයක්. අහිරික කියන්නේ ලැජ්ජාව නැති බව. අනොත්තප්ප කියන්නේ බය නැති බව. පාපයට බය නැති බව. උද්ධච්ච කියන්නේ ඉතින් විසිරෙන ස්වභාවය, සැලෙන ස්වභාවය. ඊළඟ ලෝභය කියන්නේ ඇලෙන ස්වභාවය. දිට්ඨිය කියන්නේ අරමුණේ වැරදි ලෙස ගන්නා ස්වභාවය. මාන්නය කියන්නේ අරමුණු මැන ගන්නා ස්වභාවය. ඊළඟට ද්වේෂය කියන්නේ අරමුණ එක්ක ගැටෙන ස්වභාවය. ඊර්ෂ්‍යා කියන්නේ අරමුණු නුරුස්සන ස්වභාවය. මච්චරිය කියන්නේ අරමුණ සඟවන ස්වභාවය. කුක්කුච්ච කියන්නේ පසුතැවෙන ස්වභාවය. ථීන කියන්නේ චෛතසිකයන්ගේ සිතේ මැලිකම. මිද්ද කියන්නේ චෛතසිකයන්ගේ මැලිකම. විචිකිච්ඡා කියන්නේ බුද්ධ ආදී අට තැන ස්ථිර පිළිගන්න බැරිකම. විචිකිච්ඡා. ඔය අකුසල 14. ඊළඟට සෝබන සිත් අතුරේ සෝබන සිත් එතන තියෙනවනේ 25ක්. එයින් පළවෙනි එක සද්ධාව. කුසල් අරමුණේ සිත පහදවන ස්වභාවය. සතිය කුසල් අරමුණු එළඹ සිටින බව. හිරි පාපයට ලැජ්ජා බව. ඔත්තප්ප පාපයට භය බව. අලෝභ අරමුණේ නොඇලෙන ස්වභාවය. අදෝස අරමුණ එක්ක ගැටෙන්නේ නැති ස්වභාවය මෛත්‍රිය. තත්‍ර මජ්ජහත්තතා ඒ අරමුණු කෙරෙහි චිත්තචෛතසිකයන් සමව පිහිටුවා ගන්න බව. කාය ලහුතා චිත්ත ලහුතා චෛතසිකයන්ගේ සැහැල්ලු බව සිතේ සැහැල්ලු බව. කාය මුදුතා චිත්ත මුදුතා චෛතසිකයන්ගේ මොළොක් බව සිතේ මොළොක් බව. ඒ වගේම කාය පස්සද්ධි චිත්ත පස්සද්ධි කාය චෛතසිකයන්ගේ සංසිඳීම සිතේ සංසිඳීම. ඊළඟට කාය කම්මඤ්ඤතා චිත්ත කම්මඤ්ඤතා චෛතසිකයන්ගේ නැමෙන සුළු බව සිතේ නැමෙන සුළු බව. කාය පාගුඤ්ඤතා චිත්ත පාගුඤ්ඤතා චෛතසිකයන්ගේ දක්ෂතාව සිතේ දක්ෂතාව. කායුජ්ජුකතා චිත්තුජ්ජුකතා චෛතසිකයන්ගේ ඍජු බව අවංක බව, ඒ වගේම සිතේ අවංක බව. ඊළඟට පඤ්ඤේන්ද්‍රිය. පඤ්ඤා කියන්නේ ඇත්ත ඇති සැටියෙන් දක්න ආලෝකයක්. කරුණා මුදිතා දුකටපත් වූවන් ගැන හිත ලය උණු වෙන ස්වභාවය. දුකෙන් මුදවා ගැනීමේ ආකාරයෙන් පහළ වෙන චෛතසිකයක්. මුදිතා අනුන්ගේ සම්පත් ගැන සතුටු වෙන බව. ඊළඟට සම්මා වාචා අකුසල් සතරෙන් වළකින බව. සම්මා කම්මන්ත කායික අකුසල් තුනෙන් වළකින බව. සම්මා ආජීව වැරදි ජීවිකාවෙන් වළකින බව. එතකොට මේ එතන තියෙන 25යි අතන 14 අතන 13 සියල්ල 52යි. මෙන්න මේ කියන චිත්තචෛතසික ධර්මයන් තමයි විපස්සනාට ගනු ලැබෙන්නේ. එතකොට දැන්. විපස්සනාවට බැසගත් යෝගාවචරයා සමාධි ශක්තිය සම්පූර්ණ කරගෙන සමාධි ආලෝකය තමන් පැත්තකින් ඉඳලා ටෝච් එකක් ගහන්න වගේ ශරීරයට ආලෝකය විහිදුවනවා. බොහෝ සෙයින් කරන්නේ පිටපැත්තේ ඉඳලා බලන හැටියට. කෑලයක ඉඳලා. බලනකොට මේ ශරීරය ඉස්සෙල්ලා අතපා ඇඳ ඇස ඉස කඳ පේනවා. ඊට පස්සේ ශරීරේ නොපෙනී ගිහිල්ලා නිකන් සුදක් වාගේ දකින්න ලැබේවි. ඒ සුදක් වාගේ දකින්න ලැබෙන්නේ මුළු ශරීරයේම තියෙන කාය ප්‍රසාදේ මුල් කොට ඇති තත්ත්වයක්. ඊට පස්සේ නිකන් මේ ඉතාම සියුම් සියුම් මදුරු දැල් කොටු කොටු වාගේ මේ ශරීරයේ ආකාශ ධාතුවෙන් වෙන් වෙච්ච රූප කලාප ගොඩ ගොඩවල් දකින්න පුළුවන්. ඊට පස්සේ ඒ ආලෝකය තවත් පැහැදිලි කරලා බැලුවාම ඒ කොටු කොටු වාගේ තියෙන සියුම් කලාප ඇතුලේ පඨවි, ආපෝ, තේජෝ, වායෝ හතර දකින්න පුළුවන් ලක්ෂණ වශයෙන්. ඊට පස්සේ අර සුද්ධාෂ්ටක අටම දකින්න පුළුවන්. ඊට පස්සේ ඕනකමින් හදේ වස්තු රූපේ තෝරාගෙන ඒකට විහිදුවලා තමයි ඒ රූප ටික බලන්නේ. ඊළඟට චක්ඛු වස්තුවට බලන්න. සෝත වස්තුවට, ඝාන වස්තුවට, ජිව්හා වස්තුවට, කාය වස්තුවට අර ආලෝකය විහිදුවා ඒ රූප කලාප වෙන් කරගෙන බලන්න. ඊට පස්සේ ජඨරාග්නියට ආලෝකය විහිදුවලා එතන රූප කලාප බලනවා. ඊට පස්සේ හදේ වස්තු රූපයේම තියෙනවනේ චිත්තජ සුද්ධාෂ්ටකය, උතුජ සුද්ධාෂ්ටකය, ආහාරජ සුද්ධාෂ්ටකය ඔක්කොම බලන්න වෙන්නේ සුද්ධාෂ්ටකය. චිත්ත සමුට්ඨාන සුද්ධාෂ්ටකය කියලා බලනවා. ඊළඟ උතු සමුට්ඨාන සුද්ධාෂ්ටක බලනවා. ඔහොම එක එක ඒ සමුට්ඨාන අනුව රූපකලාප වෙන් කරගෙන බලනවා. ඒක ඉතින් යෝගාවචරයාට බොහොම ලොකු විනෝදාත්මක දෙයක් වෙනවා බොහොම පැහැදිලිව දකින්න පුළුවන් නිසා. කිසි මහන්සියක් නෑ. අර දැන් වෛද්‍යවරු අර එන්ඩොස්කෝපි වල ඇතුළට ආලෝකය දාලා බලන්නේ. ඒ වාගේ තමයි ඊට වඩා බොහොම සේ දහස් ගුණයෙන් පැහැදිලිව දකින්න පුළුවන්. අර දකින්නේ විද්‍යුත් උපකරණයකින්. මේ දකින්නේ ආධ්‍යාත්මික විද්‍යාවකින්. කියන්නේ ප්‍රඥා ආලෝකයකින්. මේක බොහොම නිවැරදි. අරක සමහරට වරදින්නත් පුළුවන්. ඒක මේ ද්‍රව්‍යාත්මක නිසා. එතකොට ඒ විදිහට රූප කලාප සියල්ල දැකලයි ඊට පස්සේ ආනාපානෙන් පළවෙනි ධ්‍යානෙ සමවදිනවා. ඒක ඇතුලේ චිත්තචෛතසික ඔක්කොම විපස්සනා කරනවා දකිනවා. දෙවෙනි ධ්‍යානෙ සමවදින ඒකෙන් නැගිටලා ඒකේ චිත්තචෛතසික විපස්සනා කරනවා. තුන්වෙනි ධ්‍යානෙ සමවදින ඒකෙන් නැගිටලා ඒකේ චිත්තචෛතසික විපස්සනා. ඔහොම ආනාපාන සතියෙන් ධ්‍යාන හතර. ඊළඟට ශරීර කොට්ඨාස ධ්‍යාන 32. ඊළඟට මෛත්‍රී ධ්‍යාන 528. ඊළඟට මේ අසුභ කියන්නේ අවිඥානික දස අසුභ ධ්‍යාන ඒවා. ඊළඟට බුද්ධානුස්සතියෙන් ලබාගත් උපචාර සමාධි, ඊළඟට මරණානුස්සතියෙන් ලබාගත් උපචාර සමාධි සිත් ඔක්කොම වෙන වෙනම බලමින් විපස්සනා කරනවා. කියන්නේ වෙන් කර ගන්නවා. ඊළඟට කසින භාවනා තුරෙන් නීල කසිනේ සමවැදලා ඒක එකක් එකක් ගන්න තියෙන චිත්තචෛතසික භාවනා. ඔහොම කසින 10න්ම එක එක කසිනයකින් ලැබෙන එක එක ධ්‍යානයක් පාසා සමවැදි චිත්තචෛතසික බලනවා. ඕදී අෂ්ට සමාපatti වල බලනවා. ඊට පස්සේ තමයි තමන්ගේ ජීවිතයේදී මේ ජීවිතේ යම්කිසි හිතින් කරපු කුසල් තියෙනවා වෙන. දැන් අපි හිතමු ධ්‍යානෙට සමාදින්න ඉස්සර උපචාර කුසල් සිදු වුණා. උපචාර කුසල් මනෝද්වාරිකනේ, ඒවා බලනවා. ඒවා චිත්තචෛතසික බලනවා. ඔක්කොම බලනවා. ඊට පස්සේ තවත් තමන් භාවනා කරපු දේවල්, එහෙම නැත්නම් හිතින් හිතපු යම් යම් කුසල කර්ම තියෙනවා. ඒ ඔක්කොම මනෝද්වාරික වශයෙන් පැවතිච්ච හැටි බලනවා. ඊට පස්සේ පංචද්වාරික වශයෙන් කුසල් සිත් පහළ වෙච්ච හැටි, චක්ෂුද්වාරික කුසල් සිත් තමන් ජීවිතේ පහළ කරගත් අවස්ථා මතක තියෙන ඒවා මෙනෙහි කරනවා. ඇහෙන් දැකලා කුසල් කරපු හැටි, කනින් ශබ්ද අහලා කුසල් කරපු හැටි, ගන්ධ සුවඳ ආග්‍රහණයෙන් කුසල් කරපු හැටි, රස විඳින්මින් කුසල් කරපු හැටි, ශරීර ස්පර්ශය නිසා කුසල් කරපු හැටි, ඔක්කොම දොරටු වශයෙන් පංචද්වාරික කුසල චිත්ත වීථි එකක් එකක් ගන්න බලනවා. ඒ කුසල චිත්ත වීථි බලනකොට අර වගේ පංචද්වාර වාජින සිතේ බලනවා, චක්ඛු විඥාන සිතේ බලනවා, සම්පටිච්ඡන සිතේ බලනවා, සන්තීන සිතේ, වොත්තපන සිතේ, ජවන් සිතේ ඔක්කොම බලනවා. ඊළඟට සිතින් සිදුවෙච්ච අකුසල ධර්ම බලනවා. අකුසල විතර්ක අනුව. ඊළඟට සිතින් සිදුවෙච්ච ඒ අකුසල විතර්ක ඔක්කොම බලලා පංචද්වාරික වශයෙන් සිදුවෙච්ච අකුසල තියෙනවා. ඒවත් ආවර්ජනා කරනවා. ඔහොම ජීවිතේ පුරා සිදුවෙච්ච කුසල අකුසල කර්ම නැවත ආවර්ජනා කරමින් ඒවා චිත්තචෛතසික ධර්ම ඔක්කොම දැක ගන්නවා. මේ ආධ්‍යාත්මික චිත්ත චෛතසික කොහොම දැක ගැනීමෙන් එතකොට ආධ්‍යාත්මික නාම රූප දැක්කා වගේ. ඊට පස්සේ බාහිර වස්තු වෙත හිත යොමු කරලා බාහිර රූප කලාප බලනවා, අනිත් සත්වයන්ගේ චිත්ත චෛතසික බලනවා. ඒ අනිත් සත්වයන්ගේ බලනකොට එක එක්කෙනාගේ වෙනම බලලා ඉවර කරන්න බැරි නිසා පොදුවේ බලන්නේ සම්පීඩනය කරලා. ඊට පස්සේ තමයි ඔය නාම රූප පරිච්ඡේදය සම්පූර්ණ කරලා ඊට පස්සේ ප්‍රත්‍ය පරිග්‍රහයට හැරෙනවා. ප්‍රත්‍ය පරිග්‍රහය කියලා කියන්නේ මේ නාම රූප කවදද හටගත්තේ, කොහොමද හටගත්තේ? ඉතින් පටිසන්ධිය දක්වා බලලාගෙන ගිහිල්ලා පූර්ව ජාතියේ චුතිය බැලුවාම චුතියට මුලින් ඇති වෙච්ච මරණාසන්න ජවම් වීථිය අහු වෙනවා. මරණාසන්න ජවම් වීථියට ප්‍රත්‍ය වෙච්ච අර අපි නිතර කියන අවිජ්ජා තණ්හා උපාදාන චේතනා කර්ම කියන මේ හේතු පහ අහු වෙනවා. එතකොට හේතු පහ අනුව සිදුවෙච්ච කුසල කර්මෙන් මේ පටිසන්ධිගත හැටි පෙනී යනවා. ඔන්න හේතුඵල සම්බන්ධතා ඇති කරගත්තා. එතකොට අතීතයේ අවිජ්ජා නිසා වර්තමාන පටිසන්ධිය, අතීතයේ තණ්හා නිසා වර්තමාන පටිසන්ධිය, අතීතයේ උපාදාන නිසා වර්තමාන පටිසන්ධිය, අතීතයේ කර්ම චේතනා නිසා වර්තමාන පටිසන්ධිය, අතීතයේ කර්ම භවය නිසා වර්තමාන පටිසන්ධිය. ඔක්කොම චිත්තචෛතසික සම්පීඩනය කරලා බලන්න. ඊට පස්සේ වර්තමාන පටිසන්ධි චිත්තචෛතසික ධර්ම ස්කන්ධ වශයෙන් බලන්නේ. රූපස්කන්ධේ, වේදනා, සංඥා, සංඛාර, විඥානස්කන්ධ ස්කන්ධ වශයෙන් බලලා ඊට පස්සේ මේ පංචස්කන්ධය මේ නිසා ඉතින් ඒ රූපස්කන්ධේ විඥාණයට ප්‍රත්‍ය වෙච්ච හැටි බලනවා. විඥාණයෙන් නාම රූප වලට ප්‍රත්‍ය වෙච්ච හැටි බලන ස්කන්ධ වශබලාගෙන යනවා. ඊට පස්සේ බලනවා චිත්තචෛතසිකයන්ගේ හේතුඵල සම්බන්ධතාව. බොහොම මේ තීක්ෂණ වාගේ පැහැදිලි මාර්ගයක්. බොහොම හේතුඵල සම්බන්ධතාව සියල්ලෙන් සියල්ල සොයාගත්තයින් පස්සේ මේ නාම රූපයන්ගේ තවත් ත්‍රිලක්ෂණයට හරවන්නේ නෑ. ඊට ඉස්සර තියෙනවා තව වැදගත් කාර්යයක්. ඉතින් රූප කලාප රූප 28ම අරගෙන එක එක රූපයක තියෙන ලක්ෂණ කියලා ස්වභාවයක්. ඒක බලනවා. රසය කියලා ක්‍රියාකාරීත්වය බලනවා. ඊළඟට පච්චුපට්ඨාන කියලා ඒක හිතට අරමුණු වෙන හැටි බලනවා. පදට්ඨාන කියන්නේ ඒකට ආසන්න හේතුව බලනවා. ඔය දෙයට එකක් එකක් ගානේ මේ ලක්ෂණ රස පච්චුපට්ඨාන පදට්ඨාන වන රූප 28 බලනවා, චෛතසික 52 බලනවා, සිත් පේළිය බලනවා. පටිසන්ධි සිතේ ලක්ෂණ රස පච්චුපට්ඨාන පදට්ඨාන, භවංග සිතේ, චුති සිතේ, ආවර්ජන සිතේ, වීථි සිත්වල එකක් එකක් ගන්න ලක්ෂණ රස පච්චුපට්ඨාන පදට්ඨාන බලන්න ඕනේ. දැන් ඒ ටික කළයින් පස්සේ ඒ යෝගාවචරයට බලන් දෙයක් ආ ඉතුරු නෑ. ඔක්කොම නාම රූප සියල්ල අල්ලාගත්තා. ඔකට කියනවා සංඛාර විඛිණනය කියලා. සංස්කාර ධර්මයන් සොයා ගැනීම. ඒකට උපමාවකුත් කියනවනේ. අර ගෙදරකට නාගයෙක් ඇතුල් වුණා. ඇතුල් වුණාන් පස්සේ හරි බයක් ඇති වෙලා ඔක්කොම ගෙයින් පිට වෙලා ඉතින් දැන් එයා හොයනවා එළිය දාන්න. එළියට දාන්න. හොයනකොට ඉතින් තැන් තැන් වල හැංගිලා ඉඳලා එක තැනක් දැක්ක මෙන්න අහු වුණා. දැන් ඉතින් සැකක් නෑ. අය තැන් තැන් වල ඉන්නවා කියලා බයක් නෑ. ඉන්න තැන දැක්කා. ඊට පස්සේ අල්ලගෙන එළියට දාන්න හැටි තමයි සූදානම් වෙන්නේ. ඉතින් ඥානවන්තයා ඒකට තියෙනවා සර්පයන් අල්ලන අජපත දණ්ඩ කියලා අග දෙබල මේ බලයක් තියෙන දිග ලීයක්. ඒක බෙල්ලට තියලා තද කරලා මන්දක් දාගෙන බෙල්ල. ඉතින් ඇදගෙන යනවා. සර්පයාට දුවන්න බෑනේ, කකුල් නෑ. ඉතින් ගිහිල්ලා ඈතට ගිහින් දානවා. සර්පයාට හානි කරන්නේ. ඉතින් මිදුණන් පස්සේ ඉතින් බයක් නෑ, එයාගෙන මිදුණා. ඒ වගේ තමයි උපමාව දක්වන්නේ විපස්සනා භාවනාව. දැන් එතකොට මෙන්න මේ විදිහට ආධ්‍යාත්මික බාහිර නාම රූප සියල්ල දැක්කන් පස්සේ ඔන්න දැන් ඉතින් ලක්ෂණ රස පච්චුපට්ඨාන පදට්ඨානත් ඔක්කොම දැක්කන් පස්සේ හරවන්නේ ත්‍රිලක්ෂණ විපස්සනා. දැන් තමයි සම්මර්ෂණ ඥානය. ඉතින් එහාට ඔයට මුලින් තියෙන්නේ ඔක්කොම මේ ඥාන වශයෙන් නාම රූප පරිච්ඡේද ඥාන. නාම රූප වෙන් කර ගැනීමේ ඥාන. බොහොම තීක්ෂණ දෙයක්. ඊට පස්සේ ඉතින් චත්තාලීසාකාර මහා විපස්සනාවට අනුව එක එක රූපයක් එක එක නාමයක් හරවන 40 40 ආකාරයෙන් ත්‍රිලක්ෂණයට. ඒ කියන්නේ එක එක රූපයන් පඨවි ධාතුව අනිත්‍යතෝ අනිච්චා, පලෝකතෝ අනිච්චා, චලතෝ අනිච්චා, පබංගුතෝ අනිච්චා, අද්ධුවතෝ අනිච්චා, ඔහොම තියෙනවා විපරිණාම ධම්මතෝ අනිච්චා, අසාරකතෝ අනිච්චා, විභවතෝ අනිච්චා, මරණ ධම්මතෝ අනිච්චා. ඔය වාගේ අනිච්ච ලක්ෂණ 10 අහු වෙනවා. දුක්ඛ ලක්ෂණ 25ට අනුව එකක් පාසා හරවනවා. අනත්ත ලක්ෂණ පහක් බැගින් එකක් ගානේ හරවනවා. ඉතින් යෝගාවචරයා ඒකට මහා ක්‍රීඩාවක් වගේ. ඇයි ඔක්කොම දැන් Taman දන්නවා. ඔක්කොම දැන් අහුලාගෙන තියෙනවා. අර අතට ගත්ත දෙයක් ගණන් කර කර තියනවා වගේ එකක් එකක් ගානේ ත්‍රිලක්ෂණයට හරවන. ආයෙ ඉතින් ඉතුරුවක් නෑ. අය දැක්කේ නෑ කියන්නේ. ඒ සියල්ලම දැක ගැනීමෙන් යෝගාවචරය අන්තිමේදී මහත්ම ප්‍රීතියකට පත් වෙලා මුළු ජීවිතය කවදාකවත් නොලැබපු විපස්සනා ආලෝක පහළ වෙනවා. ඒක තමයි අර උද්‍යව්‍ය ඥාන වෙලා ලැබෙන ආලෝකය. ආලෝකෝ පීති පස්සද්ධි අධිමුඛෝච පග්ඝහෝ සුඛඤ්ඤානමුපට්ඨාන උපේක්ඛාච නිකාන්තච කියලා තියෙනවානේ කරුණු 10ක්. ඔය 10න් ඔක්කොම හරි කීපයක් හරි පහළ වෙනවා. එතෙන්දී යෝගාවචරයා මුලා නොවී ඒ එන එන ආලෝක ප්‍රීති ඔක්කොම හරවනවා ත්‍රිලක්ෂණයට. ආ ඉතුරුවක් කරන්නේ. ඒක ධ්‍යානයක්, ඒක මාර්ගයක් ඵලයක් කියලා රැවටෙන්නේ. ඒක තමයි මග්ගා මග්ග ඥාන දර්ශන විසුද්ධියට පත් වෙන්නේ. උද්‍යව්‍ය ඥාන වෙලා. ඒ උද්‍යව්‍ය කියන එකත් අර සම 50 ආකාරයකට බලන්න තියෙනවා. උදේ 25යි වය 25යි. උදේ කියන්නේ ඇතිවීම ක්‍රම 25යි, වැය 25 ස්කන්ධ වශයෙන්. ඊට පස්සේ රූප සත්ත්වක අරූප සත්ත්වක කියලා තියෙනවා මේ භංගානුපස්සනාව වැඩි කරන විපස්සනා. ඒක බොහෝම තීක්ෂණයි. බොහොම සියුම් රූප සප්තක. ඒ ක්‍රමයෙන් රූප කොටස් ඔක්කොම අතුරක් නැතුව විපස්සනා කරනවා. නාම කොටස් ඔක්කොම විපස්සනා කරනවා. ඊට පස්සේ ඉතින් ඒ අතරතුරෙන් ඒ භංගානුපස්සනා ඥානෙ විශේෂ සම්පූර්ණ වුණාන් පස්සේ අය කිසි පමාවක් නෑ බයතුපට්ඨාන ආදීනව නිබ්බිදා මුංචිතු කාමිතා පටිසංඛානුපස්සනා සංඛාරුපේක්ඛා අවස්ථා ඔක්කොම සම්පූර්ණ වෙනවා. ඒ සංඛාරුපේක්ඛා ඥානයට ආවම යෝගාවචරය දැන් සියල්ලම නාම රූප දැක්කා, ඒ අනිත්‍ය දුක්ඛ අනාත්ම දැක්කා, ඉතුරුවක් නැතුව විපස්සනා කළ අවසానයි. දැන් තියෙන්නේ එගොඩ මෙගොඩ පේන තත්ත්වයට හිත පැමිණි බවයි. ඉතින් උපේක්ඛා කියන්නේ ඒකයි. දැන් අර සොයලා සොයාගත්තා, දැකලා ඒකේ අවබෝධය ඇති කරගත්තා. ඊට පස්සේ දැන් ඒ සංස්කාරය මෙනෙහි කරන්න දෙයක් නැති හිත එකපාරටම සමාධිමත් වෙනවා. ඒක අර ධ්‍යානයෙන් ලැබෙන සමාධියට වඩා පුදුම සාන්ත සමාධියක් වෙනවා. බොහෝම සාන්ත, බොහෝම ප්‍රණීත. ඉතින් යෝගාවචරය හරියට අර කඳු මුදුනකට ගිහිල්ලා නැවතුණා වාගේ. දැන් කඳ නගරයට මහන්සි යනවා. මුදුනට ගියන් පස්සේ හැටි නිමිනන් පස්සේ හරිම සාන්ත බවක් දැනෙනවා වගේ තමයි ඔය තත්ත්වයටම සංඛාරුපේක්ඛා කියන තත්ත්වයට ආවම. ඉතින් ඇතැම් කෙනෙක් කොතෙන්ද ඇවිල්ලා හිතන හා දැන් මාර්ගඵල හරි කියලා. ඔය එක රැවටෙන තැන. නමුත් ඉතින් නියම ඥානවන්ත යෝගාවචරය රැවටෙන්නේ අවස්ථානුකූලව තේරුම්ගෙන දැන් ඒ සංඛාරුපේක්ඛා මට්ටමට ආවන් පස්සේ යෝගාවචරය තියෙන ඉතින් නිතර ඒක ක්‍රමානුකූලව තා ප්‍රගුණ කරගන්න එකයි. ප්‍රගුණ කරගෙන යනකොට තමයි යම් දවසක ඍතු සත්‍රාය, භෝජන සත්‍රාය, ඒ වගේම සමහරට ධර්ම ශ්‍රවණ සත්‍රාය, පුද්ගල සත්‍රාය වැනි කායට හිතට සංසිඳීමක් ඇති වෙන හැටි පැවැත්මකුත්, ඒ වගේම ඉන්ද්‍රිය බල බොජ්ක්‍ධංග මාර්ගාංග කියන මේ ධර්ම ශක්තිය බලගත් බවට පත් වූ අවස්ථාවකදී තමන්ගේ හේතු සම්පත් පිරී තිබුණා නම් අන්න ඒ සංඛාරුපේක්ඛා ඥානයෙන් නැගිටලා සත්‍යානුලෝමික ඥානයේ නමින් මාර්ග චිත්ත වීථිය පහළ වෙනවා. මාර්ග චිත්ත වීථියෙන් පරිකර්ම ඉස්සෙල්ලා මනෝද්වාරා වාජන සිතෙන් සංස්කාරයක් අරමුණු කරනවා. විපස්සනා නෙමෙයි. ඊළාට පරිකර්ම උපචාර අනුලෝම කියන සිත් තුනකින් සංස්කාරයන් අනිච්ච වශයෙන් හෝ දුක්ඛ වශයෙන් හෝ අනාත්ම වශයෙන් ක්ෂණිකව විපස්සනා කරනවා. ඒකට කියනවා දැන් අපි හිතමු අනිච්ච වශයෙන් නම් මෙනෙහි වුණේ අනිච්ච වශයෙන් ඒ තුනෙන් මෙනෙහි වුණා නම් ඒකට කියනවා අනිමිත්ත විමෝක්ෂ මුඛ කියලා. අනිමිත්ත විමෝක්ෂයට යන දොරටුව කියන එකයි අදහස. ඊළාට ගෝත්‍ර භූ හිත පහළ වෙනවා. ඒකෙන් කරන්නේ විපස්සනා නෙමෙයි. මාර්ගයෙන් දකින්න තියෙන නිවන අරමුණු කිරීම මාත්‍රයයි. ඊට පස්සේ ඊළඟටම ඇති වෙනවා මාර්ග චිත්තය. මාර්ග චිත්තයේ ඉතින් කෙලීම නිර්වාණ ධාතුව අනිමිත්ත ලක්ෂණ වශයෙන් අරමුණු කරනවා. එතකොට දුක්ඛ ලක්ෂ්‍යය පිරිසිදු අවබෝධ කළා වෙනවා. සමුදය සත්‍ය ප්‍රමාණයකට ප්‍රහාණය කළා වෙනවා. මාර්ග සත්‍ය වැඩුවා වෙනවා. ඊළඟට ඵල සිත් දෙකක් පහළ වෙනවා. මාර්ග සිත නිරුද්ධ වෙනකොට ඵල සිත් දෙකක් පහළ වෙනවා. ලබාගත් මාර්ගයෙන් අරමුණු කර නිවන් අරමුණු කරගෙන. මාර්ගයෙන් ලත් නිවනම අරමුණු කරගෙන ඵල සිත් දෙක පහළ වෙනවා. අනිමිත්ත ලක්ෂණ නිවන. එතකොට ඒ පරිකර්ම උපචාර අනුලෝම කියන සිත් තුනේ අනිත්‍ය ලක්ෂණය වැටහිච්ච නිසා අනිමිත්ත විමෝක්ෂ මුඛ. එයින් ලැබුණු මාර්ගයයි ඵලයයි නිවනයි තුනටම කියන අනිමිත්ත විමෝක්ෂ කියලා. අනිමිත්ත විමෝක්ෂ. යම් කිසි කෙනෙකුට අර පරිකර්ම උපචාර අනුලෝම තුනේදී දුක්ඛ ලක්ෂණය වැටහුණා නම් ඒකට කියනවා අප්පනිහිත විමෝක්ෂ මුඛ. එතකොට එයින් ලැබෙන මාර්ගයයි ඵලයයි නිවනයි අප්පනිහිත විමෝක්ෂ කියලා හඳුන්වනවා. නිර්වාණය වැටහෙන්නේ අප්පනිහිත ලක්ෂණය. යම් කෙනෙකුට ඒ පරිකර්ම උපචාර අනුලෝම කියන සිත් තුනට වැටහුනේ අනාත්ම ලක්ෂණය නම් ඒකට කියනවා ශුන්‍යත විමෝක්ෂ මුඛ. ඒ මාර්ගයයි ඵලයයි නිවනයි තුනට කියනවා ශුන්‍යත විමෝක්ෂ. ඒකට නිවන් අරමුණු වෙන්නේ ශුන්‍යත ලක්ෂණය. අනිත්‍ය ලක්ෂණයෙන් කෙනෙකුට වැටහෙන්නේ ඔහුගේ සිතේ සද්ධා ඉන්ද්‍රිය අධිමාත්‍රයි වැඩියෙන් තියෙනවා. අප්පනිහිත වශයෙන් දුක්ඛ ලක්ෂණය වැටහෙන්නේ ඔහුගේ සිතේ සමාධි ඉන්ද්‍රිය වැඩියෙන් වැඩිලා තියෙනවා. ශුන්‍යත විමෝක්ෂ මුඛ ඇති වෙන්නේ ඔහුගේ සිතේ ප්‍රඥා ඉන්ද්‍රිය වැඩියෙන් වැඩිලා තියෙනවා. ඒ නිසා ඉන්ද්‍රිය තුනේ භාවිතාව අනුවයි ඔය අවස්ථා තුන සම්මුඛ වෙන්නේ. කාගේවත් නියමෙන් නෙමෙයි. එතකොට මෙන්න මේ කියන විදිහට ඒ සෝතාපට්ටි මාර්ග චිත්ත වීථි නිම වුණාට පස්සේ හිත භවංගගත වෙලා ප්‍රත්‍යවේක්ෂා ඥාන වීථි වර්ග පහක් පහළ වෙන්න තියෙනවා. පළමුවෙන්ම භවංගෙන් නැගිටලා ඇවිල්ලා තමා පහළ කරගත්ත මාර්ගය මේකයි කියලා අවබෝධ කරගන්න ඥාන වීථියක් පහළ වෙනවා. ඒකට කියනවා මාර්ග ප්‍රත්‍යවේක්ෂා වීථිය කියලා. ඒ වීථිය එකක් නෙමෙයි. ඒ වීථිය ගිහින් අය භවංගටලා අයමත් ඒ වීථිය අයමත් ඒ වීථිය කියලා මාර්ගය ආවර්ජනා කරන වීථි සිත් පේලි පේලි ගොඩක් යනවා. ඊට පස්සේ ඵලය අරමුණු කරගෙන වීථි සිත් පේලි පේලි යනවා. ඊළඟට තමාට අරමුණු වූ නිර්වාණය අසවල් ලක්ෂණ නිර්වාණය අරමුණු වුණා කියලා නිර්වාණය ප්‍රත්‍යවේක්ෂා කරන ප්‍රත්‍යවේක්ෂා ඥාන වීථි පේලි පේලි පහළ වෙනවා. ඉතින් නුවණ ගොඩාක් දියුණු කෙනෙකුට නම් මෙතෙක් කෙලෙස් නැති වුණා කියලා ප්‍රහීන වූ කෙලෙස් ආවර්ජනා කරන ඥාන වීථි පේලි පහළ වෙනවා. ඒ වගේ මෙතෙක් තව කෙලෙස් ඉතුරුයි කියලා අවබෝධ කරගන්න ඥාන වීථි පේලි පහළ වෙනවා. ඔහොම ප්‍රත්‍යවේක්ෂා ඥාන වීථි වර්ග පහක් පහළ වෙනකොට යෝගාවචරය අමුතුවෙන් කවුරු සහතික දෙන්න ඕනේ නෑ, තමන් දැනගන්නවා මේ අසවල් මාර්ගයට ඵලයට පත් වුණේ කියලා. ඉතින් තවත් දුරට විපස්සනා කරගෙන යන්න පුළුවන් නම් ඉතිරි මාර්ගඵල සම්බන්ධවත් පාරමිතා වැඩිලා තිබුණා නම් අයමත් උද්‍යව්‍ය ඥාණයෙන් පටන් ගන්නවා. ත්‍රිලක්ෂණයෙන් පටන් ගන්නවා. ඒකට ගියාම ඉතින් අන්තිමේදී එතෙන්දී පරිකර්ම උපචාර අනුලෝම ගෝත්‍රභූ වෙනුවට පහන වෝදාන කියලා. ගෝත්‍රභූ කියන්නේ ඊට පස්සේ. ගෝත්‍රභූ කියන්නේ සෝවාන් මාර්ගයට මුලින් ලැබෙන සිතට පමණයි. සකදාගාමි අනාගාමි අරහත් මාර්ග ඥාන තුනට මුලින් ලැබෙන ගෝත්‍රභූ වෙනුවට පහළ වෙන්නේ වෝදාන කියන සිත. වෝදාන. ඒ නමින් කියවෙන්නේ. මොකද ගෝත්‍රභූ දැන් නෑ. පෘථුජ්ජන ගෝත්‍ර ඉක්මවා ගියපු නිසා. ඉතින් මෙන්න මේ විදිහට තමයි නාම රූප අරමුණු කරලා විපස්සනා වීථි වර්ධනය කරලා මාර්ගඵල අධිගමනය දක්වා යන්නේ.